හොඳයි අපි දැන් වීඩියෝ එකෙන් බලමු මේ Gmail account එකක් හදාගන්න කොහොමද කියලා. ඒ කියන්නේ Gmail නැත්නම් Google කියන්නේ මේ ඕගනයිසේෂන් එකක් මේක හරහා විශාල සේවා ගණනාවක් අපිට ලබා දෙනවා. ඒතර මේ සේවාවල් අපිට ලබා ගන්න ඕන නම් අපිට අනිවාර්යයෙන්ම මේ Gmail account එකක් තියෙන්න ඕනේ. හරි. ඒ නිසා අපි මුලින්ම බලමු කොහොමද මේ Gmail account එකක් හදාගන්නේ කියලා. ඊට පස්සේ ඒකේ එක් සේවාවන් වලට අපි කොහොමද ඒවා ලබා ගන්න කියන එක ක්‍රමයෙන් අපි ඉගෙනගෙන යමු. හොඳයි. දැන් මුලින්ම Gmail account එකක් හදාගන්න ඕන නම් අපි කරන්නේ මේ වගේ දෙයක්. මෙතන මේ browser එකට ගිහිල්ලා මුලින්ම Google Chrome browser එකට browser එකක් open කරගෙන මෙන්න මේ address bar එකේ type කරන්න google.com කියලා www.google.com කියන වෙබ්සයිට් එකට යන්න. මේක තමයි ප්‍රධාන වෙබ්සයිට් එක Google වල. එහෙම ගියයින් පස්සේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් අපිට ලැබෙනවා. මේ ස්ක්‍රීන් එකේ බලන්න මෙන්න මේ කෙළවරට යනකොට තියෙනවා මෙන්න මේ ඩොට්ස් කීපයක් තියෙනවා. ඒකේ තියෙනවා මේ Google Apps කියලා. මෙන්න මේක හරහා තමයි අපිට මේ Google වලින් මම ඉස්සෙල්ලා කිව්වා සේවාවන් ගණනාවක් දෙනවයි කියලා. මෙන්න මේ සේවාවල් වලට ඇක්සස් වෙන්නේ මෙන්න මේ Google Apps කියන මෙන්න මේ ඩොට් ගොඩක් තියෙන අයිකන් එක හරහා. දැන් මෙතන මම ක්ලික් කරලා පෙන්නුවොත් දැන් මෙන්න මේ තියෙන්නේ Google හරහා දෙන සේවාවල්. දැන් Google account, Google search, Google Maps, මේ YouTube කියන එක, Google Play ඒ වගේ සේවාවන් ගණනාවක් මෙතන තියෙනවා. මේ හැම සේවාවකටම යන්න අවශ්‍ය නම් අපිට අනිවාර්යයෙන්ම Gmail account එකක් අවශ්‍ය වෙනවා. එහෙනම් මුලින්ම අපි ඉගෙන ගමු කොහොමද Gmail account එකක් අපි හදාගන්නේ කියන එක. එතනදී මුලින්ම අපිට තෝරන්න මෙතන මේ තියෙනවා Gmail කියන option එක. මෙන්න මේ Gmail කියන තැන තෝරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම අපිව රැගෙන යනවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට යනවා. දැන් මේ මගේ account එකේ already තියෙනවා Gmail account කීපයක්. ඒතර ඔයගොල්ලෝ Gmail accounts මෙහෙම හදාගත්තාම අර විදිහට Gmail ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ accounts කීපයක් පෙන්නනවා. already මෙහෙම accounts තියෙනවා නම් අපිට පුළුවන් මේ අවශ්‍ය account එක උඩ ක්ලික් කරලා ඒ account එකට log වෙන්න පුළුවන්කම තියෙනවා. දැන් අලුතෙන්ම නම් account එකක් අපි හදන්න යන්නේ මේ ස්ක්‍රීන් එක ආවයින් පස්සේ මෙතනින් ක්ලික් කරන්න මේ යට තියෙනවා use another account කියලා option එකක්. මෙන්න මේක උඩ ක්ලික් කරන්න use another account කියන එක උඩ. right ක්ලික් කරපුවාම අපිට ලැබෙනවා තව ස්ක්‍රීන් එකක්. මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ලැබෙනවා. ඉතින් මේකේ තියෙනවා option එකක් මේ යට create account. create account කියන එක උඩ ක්ලික් කරන්න. මොකද අපි අලුතෙන් account එකක් හදන්න යන්නේ. එහෙනම් මෙන්න මේ create account කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම මෙතන අහනවා for myself කියන්නේ අපිට පෞද්ගලිකවද මේ email එක නැත්නම් Gmail account එක හදාගන්නේ නැත්නම් for my child නැත්නම් manage my business. ඒ විදිහට අවස්ථා තුනක් තියෙනවා. ඒතර අපි Gmail account එක හදාගන්න යන්නේ මේ අවස්ථාවේ personal use එකට. ඒ කියන්නේ myself කියන එක තමයි තෝරන්න ඕනේ. එහෙනම් ක්ලික් කරන්න for myself කියන එක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ ෆෝම් එකක් අපිට ලැබෙනවා. මෙතන මූලික තොරතුරු basic information කීපයක් අහනවා අපේ කියන්නේ අපේ first name last name වගේ දේවල්. මෙතන අපි කීපයක් අපි type කරමු. දැන් first name විදිහට මගේ නම මෙතන මම type කරනවා චන්දන කියලා. last name එකටත් මම මගේ නම මෙතන type කරනවා. මගේ last name එක. right. ඒ විදිහට එතන type කරපුවාම මේ යට බලන්න user name කියන එකේ automatically මෙතන නමක් ආවා. මේක මේ Google විසින් suggest කරපු නම. හරි දැන් අපි හදන Gmail එකේ user name එක තමයි මේ තියෙන්නේ. ඒකට add වෙනවා මේ @gmail.com කියන එක. ඒක common. ඕනෑම Gmail account එක මේ @gmail.com කියන එක add වෙනවා. ඒක automatically Google හරහා අපේ user account එකට add වෙනවා. දැන් user name එක තමයි අපි දෙන නම. දැන් automatically නමක් suggest කරලා තියෙනවා. දැන් මේකට කැමති නැත්නම් අපිට පුළුවන් මේ user name කියන එක මෙතනින් අයින් කරලා මේ තියෙන එක අයින් කරලා අපිට කැමති නමක් මෙතන දෙන්න පුළුවන්. දැන් අපිට කැමති නමක් දෙනකොටත් දැන් ගොඩක් වෙලාවට අපේ නම් අනිත් අය අරගෙන තියෙන්නේ. දැන් Gmail account ලෝකේ ගොඩාක් දෙනෙකුට තියෙනවා. හරි දැන් මම ගැව්වොත් මෙතන චන්දන කියලා මගේ නම ඒක අනිවාර්යෙන් වෙන කෙනෙක් අරගෙන තියෙන්නේ. අපි බලමු ගහලා චන්දන කියලා ගහපුවාම ඔන්න මම මේක ටයිප් කරා.
ටයිප් කරපුවම මේ යට රතු පාටින් දෙනවා මැසේජ් එකක් that username is taken try another. ඒතර මේක common නමක්. ඒ නිසා මෙන්න මේ වගේ දුන්නාම මේක already taken. දැන් ඔයගොල්ලන්ගේ නමුත් ඒ වගේ ගොඩක් common නම් තියෙන්නේ. ඒ නිසා නම විතරක් ඇහුවට මේක username එක ගන්නෙ නැහැ. ඒ නිසා අපි නම ගහලා ඒක යුනික් කරගන්න ඕනේ. අපිටම ආවේනික විදිහට නමක් username එකක් අපි හදා ගන්න ඕනේ. බොහෝ වෙලාවට කරන්නේ මේ නමත් එක්ක නම්බර් එකක් අපි ඇඩ් කරනවා. නේ? දැන් මම ඕනනම් අපිට අන්ඩර්ස්කෝර් වගේ විශේෂ දැන් එකක් තමයි දැන් මේ Gmail account හදාදී මේ ස්පෙෂල් සිම්බල් allow කරන්නේ නැහැ. ඒ කියන්නේ dot වගේ දේවල් අන්ඩර්ස්කෝර් ඒ වගේ දේවල් භාවිතා කරන්න එපා. නම චන්දන කියලා දීලා තමන්ගේ නම තමන්ගේ කැමති නමක් දීලා ඒකට අංකයක් අපිට එකතු කරන්න පුළුවන්. අපි කියමු 1 කියලා. දැන් 1 කියලා ගැහුවත් ඕක බොහෝ වෙලාවට වෙන කෙනෙක් අරන් තියෙන. ඒකත් කොමන් නේ. දැන් නම ගහපු ගමන් හුඟක් අය කරන්නේ ඊළඟ තියෙන අංකය ගහන එක. ඒ නිසා අපි මේ අංකය ගහන කොටත් ටිකක් වෙනස් ආකාරයකට ඒක ටයිප් කරන්න ඕනේ. දැන් අපි ගහමු 01 කියලා. 01 එකත් බොහෝ දුරට අරන් ඇති. ඔව් 01 කියන එකත් අරන් තියෙනවා. එහෙනම් අපි මෙතන මේ වගේ දෙයක් කරමු. චන්දන මම ගහනවා මගේ last name එක. right. අපි බලමු ඒකත් අරන්ද තියෙන්නේ කියලා. ඔව්. the username is taken කියලා එතන තියෙනවා. එහෙනම් ඒක අගට අපි බලමු මේක යුනික් කරගන්න චුට්ටක් අපිට මහන්සි වෙන්න ඕනේ. මම දැන් මේ නම username එක යුනික් කරගන්න එක කරන්නේ. අපි ගහමු 01 කියලා. ඔව් 01 කියලා ගැහුවත් එතන යුනික් වෙන්නේ නැහැ. අපි ගහමු මෙතන බලන්න 1010 කියලා. ඔව්. එතනදී අර රතු පාටට ඒ නම්බර එක ආවේ නැහැ. එහෙනම් එතනින් කියවෙන්නේ මේ username කියන එක available කියන එක. එහෙනම් මම දැන් email address එකට username එක දුන්නා. චන්දන විජේකෝන් 1010 කියලා. එතන මේක ඇල්ල automatically ගන්න. හොඳයි. ඊට පස්සේ මේකේ තව තියෙනවා password කියන එක. password කියන එක පුළුවන් Tamanට කැමති විදිහට set කරගන්න. මම මෙතන password එකක් දෙනවා. එතන password යටතේම ගහන එක නැවත වාරයක් එම password එකම confirm කරන්න මෙතන ගහන්න ඕනේ. right. එතන ඒකෙත් තියෙනවා මේ minimum 8 characters ඒ විදිහට mix of letters numbers ඒ වගේ මෙන්න මේ මෙතන තියෙන message එකට අනුව අපි password එකක් මෙතන set කරන්න පුළුවන්. දැන් මෙතන show password කියලා යට තැනක් තියෙනවා. දැන් ඕක අපි click කරොත් අපිට පේනවා මේ password එක මෙතන appear වෙලා පේනවා. මේක අපි check box එකේ අයින් කරොත් අපිට password එක පේන්නේ නැහැ. හොඳයි. ඊළඟට password එක දීලා click කරන්න මේ next කියන button එක click කරන්න. right. next button එක click කරපුවම අපෙන් අහනවා phone number එකක් අහනවා. phone number මේක optional කැමති නම් මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ recovery email address කියලා ඒකත් optional. සමහර වෙලාවට දැන් ඔයගොල්ලන්ට email address එක භාවිතා කරනකොට සමහර වෙලාවට මේ user name එක password දෙම අමතක වෙනවා. එහෙම අමතක වුණොත් ඒවා recover කරන්න තමයි මේ එක එක දේවල් ඉල්ලන්නේ. ඒතර තව email account එකක් තව යාළුවෙක්ගේ email account එකක් හරි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා හදාගත්තු email account එකක් හරි මෙතන දෙන්න පුළුවන්. ඒ ඔස්සේ කොයි වෙලාවෙ හරි ඔයගොල්ලන්ගේ password එක නැති වුණොත් ඒක recover කරන්න පුළුවන්. දැන් phone number එකත් මෙතන දීලා තියෙන එකේ වැදගත්කමක් තියෙනවා. ඔයගොල්ලන්ට password username වගේව අමතක වුණොත් ඔය phone number එක හරහා නැවත recover කරන්නත් පුළුවන්. හොඳයි. ඒ විදිහට පස්සේ ඔයගොල්ලෝ ඒවා දෙන්න හදාගෙන යනකොට phone numbers email වගේ ඒවා එහෙම දීලා සම්පූර්ණ කරගන්න ඕනේ. right. ඊට පස්සේ මේකේ අහනවා your birthday then month එක date එක අපිට type කරන්න පුළුවන්. year එකත් අපිට මෙතන type කරන්න පුළුවන්. ඊළඟට gender එක අහනවා අපිට gender එක තෝරන්න male ද female ද කියන එක තෝරලා ඊට පස්සේ තියෙනවා මෙතන next කියන button එක next කියන button එක උඩ click කරන්න. click කරපුවම මේ privacy and terms Google සමාගමෙන් අපිට එවන මේ privacy and terms මේ ටික කියවලා
ඒගොල්ලන්ගේ condition rules වලට යටත්ව තමයි අපිට Google ඒ සේවාවන් ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒක කියවලා යට තියෙනවා I agreed කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන I agreed කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම අපේ මේ අලුත් account එක create වෙනවා. create වෙලා ඒ account එක දැන් open වෙන්නයි යන්නේ. හරි දැන් ඒක process වෙනවා. process වෙලා දැන් අපේ ඉස්සෙල්ලා open කරපු අපි නමක් දුන්නා. ඒ නමට අනුව Google account එකක් දැන් හැදෙනවා. හැදිලා ඒකට යම් කාලයක් ගන්නවා. ඒ කාලය තමයි මේ පෙන්වන්නේ. හදලා ඔන්න දැන් අපේ account එක open වෙලා තියෙනවා. හරි මෙන්න දැන් අපිට ඇවිල්ලා තියෙනවා මේ Google account එක. මේක inbox compose ඒ විදිහට මේ අපිට email යවන්න නම් compose භාවිතා කරනවා. ආපු email බලන්න inbox එක භාවිතා කරනවා. මේ මැද තියෙන අපිට දැනටමත් ඇවිල්ලා තියෙන email මේ තියෙන Google සමාගමෙන් අපිට වෙලා තියෙන email එකක් automatically ඒක අපිට ලැබෙනවා. ඒක ඒ email එක අපිට ඕන නම් ඒක උඩ ක්ලික් කරලා ඒකේ තියෙන්නේ මොකද්ද කියලා බලන්න පුළුවන්. ඒ විදිහට මේ email account එක open වුණයින් පස්සේ තියෙන screen එක තමයි මේ තියෙන්නේ. ඒකේ දකුණු පැත්තේ කෙළවර උඩ තියෙනවා C කියලා. ඒක තමයි profile එක. ඔයගොල්ලන්ගේ profile picture එක. මෙතනට පුළුවන් තමන්ට කැමති profile picture එකක් එහෙම add කරගන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට තමයි අපි Google Gmail account එකක් අපි හදාගන්නේ.